කලා සංගමයේ ගරු සභාපතිතුමා ඇතුළු පැමිණි සියලු දෙනාට අවසරයි. වසමබාර ග්‍රාම නිලධාරීතුමිය ඇතුළු මේ නිවස හිමි සියලු දෙනාගෙන් අවසරයි. ඇත්තටම කලා සංගමයක් හැටියට වයඹ 18 වෙනි සත්කාරය මේ විදිහට මේ බාර දෙද්දී ඇත්තටම කලා සංගමය හරහා මේ වගේ දෙයක් කරනවා අපි මුලින් නොදැනගත්තත් මේ උත්සවයට ආරාධනා කිරීම සම්බන්ධව රවි අයියට ගොඩක් ස්තුතිවන්ත වෙනවා සභාපතිතුමාට. ඒ වගේම ඉදිරියේදී කලා සංගමය එකතු වෙලා මේ වගේ පොදු වැඩ කටයුත්තක් කරනකොට අපට දෙන්න පුළුවන් උපරිම හයිය ලබා දෙනවා. ඒ වගේම මිනිස්සෙක් වෙලා මේ ලෝකෙට බිහි වුණෙන් පස්සේ අපි කළ යුතු දේ තමා සමාජ සත්කාර, සමාජ සේවා. අපි වසර ගණනාවක් තිස්සේ සමාජ සේවා කරනවා. ඒවා Facebook හරහා කාටවත් පේන්න දාන්නේ නෑ. ඒ වගේම මේ නිවසක් නැති, ඉස්සර නිවසක් නැති කෙනෙකුට නිවසක් දෙනවා කියන්නේ ආගම පැත්තෙන් ගත්තම ලොකු පිනක්. ඒ නිසා අපි ඔක්කොම එකතු වෙලා මේ කරගත්තු පින ඉදිරියටත් කරගෙන යෑමට ශක්තිය ධෛර්යය කලා සංගමයට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම නියැල වෙනවා.